ආයිබෝන් කියලා පිළිගන්නවා සියලුම දෙනාම ඉලෙක්ට්‍රොනික්ස් ડોක්ටර් YouTube channel එක වෙනුවෙන් වීඩියෝ එක බලන්න කලින් අනිවාර්යයෙන්ම රතු පාට subscribe button එක ඔබලා subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඊළඟ වීඩියෝ එක දාද්දි notification එක ළඟටම ගෙන්න ගන්න bell icon එක click කරන්න. ඇත්තටම අපි අද බලමු මේ වගේ hard disk එකක් මේක නම් මේ hard disk පිච්චිච්ච එකක්. ඇත්තටම බලමු මේ මෝටරේ විතර තියෙන මේ මෝටරේ දුවන්න පුළුවන්ද? එහෙමනම් කොහොමද දුවන්නේ කියලා මේක ඔයාලට වෙනවා ඇති. මේක නම් 3 pin මෝටරයක්. මේකේ තව තියෙනවා මේ 4 pin මෝටරයකුත්. මම අද ඔයාලට කියලා දෙන්නම් මේ 3 pin මෝටරේ කොහොමද දුවන්නේ කියලා. මම ඉස්සරම මේ hard disk එක ගලවනවා. ඔයාලට පේනවා ඇති මේකේ තියෙන ඇනේ මොන වගේද කියලා. මේ ඇනේට හරියන්න මේ වගේ ටූල් එකක් පාවිච්චි කරන්න ඕන. නැත්තම් මල්ලි ස්ක්‍රූ පෙන් එකකින් මේක ගලවන්න බෑ. මේකේ මේ ඇන හතර ගලවලා මේ සර්කිට් එකත් මම අයින් කර ගන්නවා. මම දැන් මේකේ තව වෙනයක් තියෙනවා මේ වරන්ටි සීල් එක ඇතුලේ ඒකත් මම අයින් කර ගන්නවා. මම තියන්නේ මේක සර්කිට් එක මේක අයින් කර ගන්නවා. මම මේකේ කවරේ මේ විදිහට අරගන්නවා. ගලවපුවම පස්සේ වලට කියනවා මේක තමයි සීරියල් එක. උලන් යන්න නැති වෙන්න තාලා තියෙන hard disk එකේ දෙනවා. මේක තියෙන එක 30ක් විතරයි. වලට කියනවා නැති. මම වෙනදි මේක මම ගලවුණා. මැග්නට් එකක් තියෙන හින්දා මේක ගොඩක් අතට hard disk එකේ 30 සාමාන්‍ය මූණ බලන්න වගේ පාවිච්චි කරන්න පුළුවන්. මේක තමයි අවශ්‍ය වෙන මෝටරේ. අපි බලන්න මේක තමයි දුවන්න. ඔයාලට පේනවා ඇති. ගලවලා ගත්තාම මෙන්න මෙහෙම තමයි මෝටරේ තියෙන්නේ මේ විදියට. මේ තමයි වෝල්ටේජ් දෙන ෆින් 3. මේ ෆින් 3ට වෝල්ටේජ් දීලා තමයි මේ මෝටරේ දුවන්න පුළුවන්. මම මේ
ෆින් තුනට වයර් තුනක් පාස ගන්නවා. මම මෝටරේට දෙන්න යන්නේ AC වෝල්ට්. සාමාන්‍යයෙන් DC වෝල්ට් වලින් මේක වැඩ කරන්නේ නැහැ. ඔයාලට පේන තියෙන මෙතන වෝල්ට් 10.7ක් තියෙනවා. ඔයාලට පේන තියෙන මෝටරේ කරගෙනවා. මම පේන්නේ නැත්තම් මම මේකේ පින් එකක් මේක මාක් කරන්නම්. මාකර් පෙන් එකකින් මේකේ ඕනම පින් එකක් දැන් ඕනම මේක පින් එකට තිබ්බොත් තියලා අතින් කරකවන්න ඕන. කරකවපුවම ඔයාලට පේනවා ඇති බලයක් දුන්නාම කරගෙනවා. දැන් මම මේක මේ පින් එකත් එක තිබ්බොත් ඒත් එහෙමයි. ගැස්සෙනවා වගේ පේනවා ඇති. මෙහෙම අතින් කරකවපුවම මේ මෝටරේ කරගෙනවා. දැන් ඔයාලට පේනවා ඇති. මම මේකට කන්ඩෙන්සර් එක සම්බන්ධ කරලා බලනවා. මේකට 10 මයික්‍රෝෆැරඩ් 16 වෝල්ට් වගේ කන්ඩෙන්සර් එකක් මම සම්බන්ධ කරනවා. දැන් බලන්න වෙනදී